උදෑසනක් අපේ රෝහිණී මහත්මිය මෙතන ඉන්නවා. මගේ ෆෑන් කෙනෙක්. ඒ කියන්නේ මගේ පොත්පත් කියවලා එතුමිය මේ මං හම්බ වෙන්න ආවා. මම ඉන්නේ ෂැනන් ලේක් විලායකට. මොකද මේ කිට්ටුව ජීවත් වෙන්නේ. ඉතින් පොත්පත් කියවලා මම මේ කිට්ටුව ඉන්නවා කියලා දැනගත්ත පාර මාව හම්බෙන්න ඒ කියෝ පොත් ටිකක් අරගෙනම ඇවිල්ලා තියෙනවා මෙතන. මට හරි සන්තෝසයි. මොකද අය ජීවිතේ ගොඩාක් දැනුවත්කමින් පිරුණු කාන්තාවක්. මොකද දරුවෝ 4 දෙනෙක්ගේ අම්මා කෙනෙක්. ඒ වගේම පිට රටවල ඇවිදලා තියෙනවා. කුවේට්, දෝහා, කටාර් වගේ රටවල් වල ඒ තැන්වල සේවය කළා තියෙනවා. ඒ කියන්නේ හොඳ පුළුල් දැනුමක් තියෙන කෙනෙක්. ඒ වගේම එයාත් එක්ක කතා කරනකොට මට තේරුණා එයා කවි ලියනවා, කලා දක්ෂකම් තියෙනවා. ඒ වගේම නාට්‍ය නිෂ්පාදනය කළා තියෙන. ඒ වගේ ලොකු වැඩ කොටසක් කරපු කෙනෙක්. ඉතින් ගොඩක් සතුටුයි ඒ වගේ කෙනෙක් මගේ පොත්පත් කියවලා ගොඩක් මාව හම්බෙන්න ඕනි කියලා සතුටෙන් ඇවිල්ලා ඉන්නවා දැන් මෙතන. අපි ආත් එක්ක පොඩි කතා බහක යෙදෙමු. මොකද එයා කියව පොතුත් අරගෙන ඇවිල්ලා ඉන්නවා මෙතෙන්ට. ඉතින් කියන්න බලන්න රෝහිණී මහත්මිය මේ මගේ පොත්පත් කියවනේ. ඉතින් කොහොමද ඒ ගැන ඔබතුමීගේ අදහස්? ඇත්තටම මම ගොඩක් සතුටින් තමයි මේ මැඩම්ගේ පොත්පත් ටික මේ කියවලා තින්නේ. තාමත් පොත්පත් රාශියක් මට හොයාගන්න උවමනා කරම තියෙන ඔබතුමීගේ පොත්පත් මට කියවන්න. ඒ වගේම මම සෑහෙන මගේ මනස හදා ගැනීම, මනසේ තියෙන සංසුන්කම ඇති කරගත්තා. හැබැයි මේ මැඩම් මෙතන මේ ස්ථානයට ආවට පස්සෙත් මට මේ පොත්පත් වලින් කියවපු දැනීම මට අත්දැකීමෙන් ගොඩාක් ඒක අත්දැකීම් ලබා ගන්න පුළුවන් වුණා. ඒකේ මට සෑහෙන ප්‍රායෝගික තත්ත්වයකට මමපත් වුණා. මේ පොත්පත් කියවපු එකේ ඒක මට ප්‍රායෝගිකව ලබා ගන්න පුළුවන් වුණා මේ ස්ථානයට ආවට පස්සේ. ඒ නිසා මම ඒ ගැන ගොඩාක් සතුටු වෙනවා. තාමත් ඔබතුමියගේ ඉතුරු පොත්පත් ටිකත් මම කියවන්න ඉතාමත් ආසාවෙන් බලාගෙන ඉන්නවා. ඔව් ඉතින් මට එකින් එකට පෙන්නන්නකො ඔබතුමිය ඔය කියපු පොත් ටික. දැන් ඔය පොත් සෙට් එක මම ළඟ තියාගෙන ඉන්නවා. එහෙමයි. මේක මැඩම් මේ සිතයි ඔබයි විශ්වයයි කියන්නේ. ඒකෙදි මට මේ පොත කියවනකොට මට දැනුණා අපේ හිත මේ විශ්වයත් එක්ක මේ කය මෙතන තියලා තමයි මේ විශ්වයත් එක්ක තමයි අපි සැරිසරන්නේ. මේ හිත තමයි මනස තමයි සැරිසරන්නේ. ඒ මනස සැරිසරනකොට අපිට මේ පුළුල් පරාසයක් තියෙනවා. මේක මේ හිස් අවකාශයට තරම් මේ සිත යවන්න පුළුවන්. ඒ යවනකොට අපි හැම වෙලාවෙම අපිට දැන් මෙතනදී දරුවෝ පිරිවර ළඟ හිටියට අපේ හිත කියන එක අපි නිතරම තනි වෙන එකක්. ඒක මට හුඟක් මේ දැනුම ලැබුණා මට මේකෙදී මේ හිත තනියම ගෙනියන්න පුළුවන් තත්ත්වය. මේ කුණු කය මෙතන දිරන කය මෙතන දාලා හිත ඉහළට ගන්න පුළුවන් තත්ත්වයක් මට මේ පොත කියවීමෙන් මම ගොඩක් එකකින් අත්දැකීමක් ලබා ගත්තා. ඒ හින්දා මට හරි සතුටුයි ඒකින්ද. ඒ නිසාම තමයි මම ආයේ ඉතුරු පොත්පත් ටිකත් කියවන්න පුළා බලාගෙන ඉන්නේ. මේක මේ මගේ නිරෝගීකමට මම ඇත්තටම මේ ඔබතුමියලාගේ මේ හෝමියෝපති වෛද්‍ය ක්‍රමයේ මම ප්‍රතිකාර ගන්නවා. ඒ නිසා මට හිතෙනවා මේ පොත්පත් කියවෙන එකත් මනසට ඉතාමත් හොඳම ඖෂධයක්, හොඳ ට්‍රීට්මන්ට් එකක් ලැබෙනවා මේක. අනිවාර්යෙන් හරි ආදරෙන් තමයි කට්ටියට මම ඉගෙනගත්තු දැනුම මේ විදිහට බෙදලා දෙන්න එකත් ලොකු පිනක් කියලා මම දන්නවනේ. ඉතින් මේ මොකද ගොඩක් කට්ටිය මට ඉතින් ඔයා වගේම පින් දෙනවා. මොකද ලොකු දෙයක් අපි ඉගෙනගත්තු දේ හිතේ හිර කරගෙන මැරිලා යනවට වඩා ලෝකෙට දීලා දුන්නාට පස්සේ කවුරු කියනවද දන්නේ නැහැ. ඕක නිකන් වැලිකඩ දැම්මා වගේ විසිරලා ගිහලා නමුත් ඔබතුමිය දැන් මුණ ගැහිලා නැතිඳ මම මේ මුණ ගැහුණ හින්දා කියන්නේ. දැන් මුණ ගැහෙන්නේ මුණ නොගසුණ අයත් මේ පොත් බලන වෙතිනේ. එතකොට මේ ඒගොල්ලන්ගේ හිත මොන තරම් තත්ත්වේ තනියම මේගොල්ලෝ ගෙනියන එක මමත් මේ තනියම මේ පොත්පත් කියවලා මේවා කර ගන්න බෑ. ඔබතුමියත් එක්ක මේක බෙදා හදා ගන්න ඕනේ කියන එක මට හිතුණා මේක. හරි සතුටුයි මගේ ෆෑන් කෙනෙක් මෙහෙම ඇවිල්ලා මාත් එක්ක කතා කරනකොට කියවලා ඉවල. මොකද ගොඩක් කට්ටියට මම පොත් තෑගි දෙනවා ගොඩක් වෙලාවට. ඒක තමයි. සත පහක වැඩක් නැහැ පැත්තකට දාලා පොත කියවද කියලා හුව නැහැ. ඉතින් වැඩක් නැහැ නේ. වැඩක් නැහැ. පිට කවර විතරක් බලලා පැත්තකට දාලා වැඩක් නැහැ නේ. පොත කියවන එක නේද වටින්නේ. මම මේ ගොඩාක් වෙලාවට මේ මම පිට රටවල ඉන්නකොටත් සිංහල අකුරක් තියෙන පොත මම ඉංග්‍රීසි එච්චර දන්නේ නැහැ. මේ සිංහල අකුරු තියෙනවා නම් මම මොන පත්‍ර කෑල්ලක් හරි ඕන එකක මම මේක හොයා ගන්නවා. අනිත් එක ශ්‍රී ලංකා කියන නම ගහලා තිබුණ ලේබල් එකක් පවා මම රටේ ඉන්නකොට එකතු කරා ඒක. ඒක මට මගේ රටේ තියෙන මේවා එක වෙන්න ඇති, මට රට ගැන තියෙන කැක්කුම වෙන්න ඇති කියලා හිතෙනවා. ඒ වගේම මේ ඔබතුමියගේ පොත්පත් බලනකොටත් මේකේ මේ අපේ ජාති කාලය ගැනත් මේ වගේ තියෙනවා. මේ පොත්පත්වල කියවනකොට සිංහලකම මේ අපේ රටේ තියෙන දේවල් වලින් අපි නිරෝගීකම වෙන්නේ කොහොමද කියන ඒවා ඇත්තටම මේ ඔය අපි බොනවා තමයි බෙහෙත්, අපි බටහිර බෙහෙත් බොනවා. ඒ බිව්වත් අද කාලේ ලේසියට පහසුවට ගොඩක් කට්ටිය එහෙම ඒ බෙහෙත් බොන්නේ. මේ බෙහෙත් බොනකොට මේ ඒ තරම් අපේ නිරෝගීකම කායික හා මානසිකව දෙකෙන්ම ලැබෙනවා. මේ පොත්පත් කියවන එක නම් මේ
මම ඒක විනෝදාංශ වශයෙන් එදා ඉඳලම කියවන එකක්. මට පොඩි කාලේ පුරුද්දක් තිබුණා බත් එක කන්න ගත්තත් බත් එක කන්නේ පොතක් බල බල. ඒ වගේ ඉතින් මේ මං හිතනවා මේකත් මේ ලියලා තියෙන්නේ සිත ගැන සිත හදාගන්නමයි මේ පොත ලියන්නේ. මොන හිත හික්ම වීම ඇත්තටම තියෙන්නේ අපිට හිත හික්මවා ගන්න එකෙන් තමයි මේ කායික ලෙඩ ඔක්කොම හැදෙන්නේ මේ හිතේ නොහික්මුණුකම නිසා. ඒකනේ දැන් එක පොතක් ලිව්වට පස්සේ වැඩේ තියෙන්නේ කීප දෙනෙක් ෂෙයා කරගන්න පුළුවන් නේ. බෙදාගෙන මේ එක පොත ජීවිත සායන කාලයක් තියෙනවනේ. ඉතින් අන්න ඒකයි වටින්නේ. ඔබතුමියගේ දැන් මේ කියන මේ පොත් මේ නොදමනු සිත ඒ වගේ මේ රූමත් වෙන්න කැමති මේ තරුණ අයට ඉතින් අපිටත් ඉතින් දැන් මට වයස වුණත් ඉතින් මේ අපි උන ඕනම කාන්තාවක් කැමති නේ දවසින් දවස රූමත් වෙන්න. අනිවාර්යයෙන්. ඉතින් ඒ නිසා මේ හරිම වටිනා මේ පොතේ රූමත් වීමේ මේ ක්‍රම ගැන ලියලා තියෙන පොත. මේ ඒක එතකොට මේ තාක්ෂණයත් එක්ක තියෙන අද කාලේ රූමත් පොතෙන් ඔබතුමී දැනගත්තේ මොනවද? ඇත්තටම මේ රූමත් වෙන්න මේ ගොඩක්ම ඉතින් අපි හිතනවා දැන් අද කාලේ හැටියට මේ නොයෙකුත් ක්‍රීම් වර්ග ආලේපන වර්ග පාවිච්චි කරලා මේ දැන් ඔය හැම සාමාන්‍යයෙන් ඉතින් කළු පැහැ තියෙන අය දැන් කරන එකම ක්‍රමය තමයි මේ කාලේ හැටියට ඔය නොයෙකුත් ආලේපන වර්ග කරලා නොයෙකුත් බෙහෙත් වර්ග අරගෙන මේ තමන් රූමත් වෙන්න පැහැපත් වෙන්න කියලා. ඒ වුණාට ඒක తాවකාලිකයි මං හිතන විදිහට. එහෙම කරනකොට තමන්ගේ රූපේ අර తాවකාලිකව ටිකක් රූපේ ලස්සන වෙලා හැම පාට වෙලා තිබුණාට මේ ඒක ටික කාලයක් යනකොට හැම රැලි වැටිලා මං හිතනවා ඒකේ වෙනත් මේ ආදීනව ඒකේ තියෙනවා කියලා. ඔව් මම ඒක ලියලා තියෙන සබහාදහම් විදිහට. ඔව් සබහාදහම් විතර කුස්සියෙන් හොයාගන්නේ කොහොමද? ඒ වගේ මනස කය ඔය ඔක්කොම රූමත් වෙන්න බලපානවා. බලපානවනේ. දැන් අපි තරහෙන් හිටියොත් අපි වැරදි වචන පාවිච්චි කරොත් ඒක තනිකර මෝහණය වෙලා වගේ නරකට යනවා. මේකේ තියෙනනේ වචනේ අරුම පුදුම බලය. දැන් මේකේ ලිපි ගොඩක් තියෙනවා. තියෙනවනේ. ඕන මේකට දැන් මේ හිතන් ඉන්නේ අපි මේකප් එකක් ගාලා ඔක්කොම වහන්න පුළුවන් නෑ අපි ඉක්මනට වයසට යනවා දැන් බලන්න සමහර අයගේ ගොඩාක් වයසයි ඒ උනාට ඒගොල්ලන් හරිම හිතා ගන්න බෑනේ වයස තරුණයිනේ අයියේ ඒගොල්ලන්ගේ මනස ආකල්ප ඒක තමයි බුදුහාමුදුරුවෝ වයස් කල්යාණේ කියලා මේ ගොඩක් මිනිස්සුන්ට පංච කල්යාණේ කිව්වම පංච කල්යාණේ කිව්වම නේ හිතන් ඉන්නවා මේ ලස්සනට මෙහෙම ඉන්න එක විතරයි කියලා ඒ ලස්සන මිනිස්සයා අවුරුදු 40 පැන්න හැටි බලන්නකෝ හැටි නමුත් ඒ මිනිස්සයා දැන් විශාකාව කියන්නේ අවුරුදු 70 80 ගානක් ගිහිලත් අවුරුදු 25 කෙල්ල වගේ. ඇයි ඒ වයස් කල්යන්නේ? ඒක පින. ඉතින් ඒ ගැන ගොඩාක් කට්ටිය හිතන්නේ නැතිව. ඇයි ඒ වයස් කල්යන්නේ එන්නේ මනස. ඊටාම හොඳ පිරිසුදු මනසක් තියෙන කෙනෙකුට කවදාවත් වයසට යන්නේ. ඒක ඊටාම වටිනවා. ඒකයි මේ රූමත් බව රැකීමේ රහස ඒකේ මම හැමතිස්සෙම කියලා තියෙන මේ මූණේ ආලේපන කියන්නේ ඔය ගෙදර කුස්සියෙන් ගන්න සෝබාදහම ඒව ගන්නවා වගේම තමන්ගේ ආකල්ප හරියට හදාගන්නේ කොහොමද කියන තමයි විශේෂයෙන් කියලා තියෙන්නේ. ඉතින් මේ වගේ මේ කියනකොට අද මේ රූපලාවන්‍ය කියන එක දැන් අද ගොඩක්ම මේ රටේම ප්‍රසිද්ධ වෙලා තියෙන දෙයක් නේ දැන් මගේ හිතේ ඉස්සර නම් ගම්බද කාන්තාව වෙච්චහම මේ අපිට මං දන්නවා අපි පොඩි කාලේ එහෙම අපිට අපේ අම්මලා තාත්තලා කොහොඹ ගහේ කොළ ටික අරගෙන කොටලා උළුවේ ගාලා මූණේ ගාලා ඇඟේ ගාලා මේ මට මතකයි තාත්තා තමයි අපේ අම්මා ඒ දවස්වල යනවා කුඹුරු වැඩ කරනකොට එහෙම අම්මා යනවා ඔය ගොයන් නෙල්ලන්න වැඩ එහෙම තියෙනවනේ එතකොට තාත්තා තමයි අපිව නාවන්නේ තාත්තා නාවනකොට තාත්තා කොහොඹ කොළ අඹරනවා දෙහි උළුහල් තම්බලා උළුවේ ගාලා නානවා. එතකොට අපි අහනවා අර කටට යනවනේ කොහොඹ කොළ මූණේම ගානකොට මේ තිත්තරහ තියද්දි අයි මේවා ගාන්නේ තාත්තේ කියලා අහනකොට තාත්තා කියන ඔයාලා මේ සුදු වෙන්න ලස්සන වෙන්න මේවා ගාන්නේ. කොච්චර වටිනවද ඒ දැනුම බලන්න. දැන් අපේ කට්ටියට උනත් එහෙම කරන්න පුළුවන්. වත් ඔය කොහොඹ ගහක් වවාගෙන ඔය දේවල් තියාගෙන දැන් ගොඩාක් කට්ටිය අහනවනේ මේ කොණ්ඩේ යනවා. අරකයි මේකයි කියලා ඔය ඔක්කොටම ඔය ඔක්කොම ඔය කරනවා නම් තමයි දැන් ඉන්න දරුවන්ටත් දැන් ඉන්න දරුවන්ටත් හරි හොඳයි. අද අපේ මගේ දුව කතා කරලා කිව්වා දුවගේ පුතාට දැන් අවුරුදු 17ක් වයස. එයාගේ කෙස් යනවා කියලා එයා දැන් මේ මොකක් හරි ක්‍රීම් එකක් හරි ගෙන්න ගන්න. මොන පිස්සුද දැන් ඔය කියන කතාවල් කියන්නේ? ඔය විදිහට කොහොම ඔය ගානේ එයා කිව්වා මේ ගෙන්න ගන්න සල්ලි ඉල්ලුවා දැන් මම. ඒකට මම කිව්වා මේ අපි ගෑවේ ඔයාගේ අම්මගේ කොණ්ඩේ ගිහින් නෑ තාම තියෙනවා අම්මයි කොණ්ඩේ ලස්සනට. මේ ලොකු අම්මගේ කොණ්ඩේ තියෙනවා දැන් අදටත් දණිහෙන් පාතට තියෙනවා කොණ්ඩේ. ඔයාලගේ කොණ්ඩේ හැකුනේ මෙන්න මේ වගේ දේවල් මම ගෑවේ. ඒ වගේ කොහොම ගහේ කොළ අරගෙන ගාන්න, වෙරුළු ගහේ කොළ අරගෙන ගාන්න ඔළුවේ අමරලා. පේර කොළ ඕවා ඒවා ඊටාම හොඳ දේවල් ගාන්න කියලා මම ඉතින් කිව්වා. ඉතින් ඒක මේ ස්වභාවික දේවල් කොච්චර වටිනවද? ස්වභාවික දේවල් ළමයි දන්නේ නැහැ. දැන් වෙලා තියෙන්නේ ඕවෙන් ෂැම්පූ. මේ නිකන් පාට දාලා ෂැම්පූ හදලා පේර කොළ ෂැම්පූ, කොහොම කොළ ෂැම්පූ බොරුවට. ඉතින් මේව රවටලා ඒව ගන්න. මොකයි වැඩේ? ඒ වගේම මං ආය මගේ දුවට කිව්වා මේ මැඩම් පොත්පත් බලනවත් එක්කම මේ මං ඊයේ තත් බෙහෙතක් කිව්වා යාට මේ ඒ විදිහේ කිව්වා මේ ඇත්තෝර කොළ අරගෙන ඇත්තෝර කොළ
අඹරලා දැන් එයාට මේ කිහිලි එහෙම කසන එකක් තියෙනවා කියලා කිව්වා. මට ඔය ඉතිසලත් කිව්වා. ඊට පස්සේ මම කිව්වා පුතේ ඇත්තෝර කොළ මිටක් අරගෙන ඉවලා හොඳට අඹරලා හොඳට නාන්න ඉස්සලා පැය භාගයට ඉස්සලා ගාන නාන්න කියලා. දැන් සතියක් විතර කිව්වා කරලා දැන් අදටත් ඒක නෙඩේ නෑ කියලා කිව්වා. විතර සතුටුද ඔය නිකන් දඩ වණ කුෂ්ඨ ඕවට සම්පූර්ණ හොඳ වෙනවා. මැඩම් මේ ස්වභාවික පරිසරයත් එක්ක ස්වභාවික දේවල් ගන්න හැටි මේ රූමත් වන්න කියන පොතේ ඒ වගේ සඳහන් වෙලා තියෙනවා. ඒවා බලන එක වටිනවා කාටත්. අද කාලේ මේවා අවුරුදු 13 14 වයසේ ඉඳලා ළමයි බලනවා නම් හොඳයි මේවා. එතකොට මේ ළමයි මේවා උත්සාහවන්ත වෙනවා. එහෙම නැත්නම් ඒ ළමයිනුත් අර හදිසිය දේවල්ට පුත් වෙනවා. එතකොට මේ බිහිසුණු තාක්ෂණ මායя කියන එක අද තාක්ෂණයත් එක්ක තියෙන එකක් මේක. අද කාලේ මේ තාක්ෂණයේ හොයන අයට ඒ වගේම මේ තමන්ගේ මේ ලෙඩ දුක් ගැන ඒ හැම දෙයක්ම මේ තාක්ෂණ මාර්ගයෙන් ඒක විද්‍යා ප්‍රබන්ධ පොතක්. ඒකේ තියෙන කම්පියුටර් වෛරස් එකක් ලෝකෙට ගිහිල්ලා කම්පියුටර්ස් ඔක්කොම නවතින එක. තව තියෙනවා. තව කතාවක් විකිරණශීලී වලාවක්. ඒක දැක්කනේ. විකිරණශීලීතාවය ගැන දැන් සාමාන්‍ය මිනිසුන් දැනුවත්කම් තමයි ඔක ලියලා තියෙන්නේ. හොඳේ. දැන් ඔයාලා දන්නේ නැහැනේ විකිරණශීලීතාවය මොකක්ද කියලා. නමුත් ඕකෙන් තියෙන්නේ අර කොරෝනා වෛරස් එක ගිහිල්ලා රටක්ම අර සම්පූර්ණ නැවතුණා වගේ මේකත් ඔය තියෙන්නේ ප්‍රබන්ධයක් වුණාට කොරෝනා මේ විකිරණශීලී වලාවක් ලංකාවේ පුරා ගිහිලා අර විකිරණශීලී ප්ලාන්ට්ස් තියෙනවා. ඒන් කපුපුරලා එහෙම එකක් වෙච්ච කතාවක්. ඕවා වෙන්න පුළුවන් දේවල්. වෙන්න පුළුවන් දේවල්. ඉතින් එතකොට ඒක දැනුවත් කිරීමක් අන්තිමට කොරෝනා එක ගිහිල්ලා ඕක වුණාම මේ ওই විදියටම තමයි ලංකාවට උනේ. ඉතින් එතකොට දැන් ඒක කලින් මම ඕක දැකලා කරා වගේ මම ඕක 90 ගණන් වල ලිව්වා. 1990 ගණන් වල ලියපු පොතක්. ඒ 90 ගණන් වල ලිව්වට මේක අද කාලයට ගැලපෙනවා මේක. ඒක තමයි. එතකොට දැන් මේ මම මේ පෙරේද ඔය මේ තියෙන අපේ රටට වෙච්ච ව්‍යසනයත් එක්ක මම ඇහුවා අපේ ළමයි එහෙම මට කතා කරනකොට කියනවා තව ඉදිරියට මේ වායුගෝලයේ මේ සූර්ය මොකක් හරි සූර්ය කිරණ නිසා වෙන විනාශයක් වෙනවා කියලා. එතකොට මේ අපේ තියෙන ඔය ෆෝන් වල තියෙන මේවා ඉන්ටර්නෙට් ඒවා එහෙම නතර වෙනවා කියක එහෙම කතාවක් තියෙනවා. එතකොට මේ වගේ සිද්ධියක් තමයි ඒක. ඔය අපි විද්‍යා ප්‍රබන්ධයක් දැනගන්න ඕනේ. හැමදේම නිකන් මේ නිකන් නව කතා කිය කෑවා ආදරේ කරා නිදාගත්තා ඕවා නෙවෙයි. අඩු ගානේ නව කතා වුණත් දැනුවත් වෙන්න තමයි ලියන්න ඕනේ. දැන් මමත් නව කතා ලියලා තියෙනවා. දැන් පස්සේ ඔබතුමිය ඕක ගැන කතා කරයි. ගොඩක් දැනුවත් දාලා තමයි වලියලා තියෙන්නේ ඉතින්. ඉතින් මිනිස්සුගේ වෙලාව නාස්ති කරන එකත් පවක් නේ ඕ. ඉතින් ඒ නිසා මේවා ඇත්තටම වටින පොත්පත්. එතකොට මේ ආයේ මේ විනෝදයෙන් කියපු කතාවක් තමයි මේ ජීවන ගීතේ තනුව කියන එක. ඒක හරියම මේ විනෝදයත් එක්ක මේ වගේම හාස්‍යයත් එක්කම ඒක මම ලියලා තියෙන කතා මම හිතන්නේ 20ක් විතර ලියලා තියෙනවා. ඒක ඔක්කොම අපි කරන දේවල් උපහාසාත්මක වෙන විදියට වෙන වෙලාවට මේ තමයි ලියලා තියෙන්නේ. කියලා බඩල්ලගෙන ඉනා වෙන සයිස් එකේ වෙන්න. ඒ වගේ දේවල් කෙටි කතා එකතුව. අපේ ජීවිතේත් මේ වගේ දේවල් අනන්ත අපි සිද්ධ වෙනවා. සිද්ධ වෙනකොට අපි ඒකේ මේ ගැන හිතන්නේ නැතුව ඉන්නකොට මේ පොත කියවලා බලනකොට ඒ අපේ ජීවිතේ සමසමන දේවල් සිද්ධ වෙන දේවල් කොච්චර හාස්‍ය ජනක දේවලුත් වෙනවද කියලා ඒක හිතනවා පොත කියන. ගොඩක්ම මට වෙච්ච ඒවා. ගොඩක්ම මට වෙච්ච ඒවා. ඔව්. මේකේ තියෙන මේ ගෑනු දෙදෙනෙකුගේ මිත්‍රත්වය ගැන එහෙම. ඉතින් ඒව බලනකොට ඒක ඇත්තටම මට වෙච්ච දේවල්. එහෙම හිතනකොට මට හිතෙනවා මේවා මැඩම්ගේ අත්දැකීමද දන්නේ නැහැ මම මේක අහන්න ඕනේ කියලා හිතන ඔබතුමී. ඔව් හැබැයි කාටවත් කියන්නේ නැහැ කවුරුත් දන්නේ නැහැ. ඒවා නම් මට වෙච්ච තමයි. ඒක තමයි. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා මේකේ මොකක්ද ඉතින් මේ පාසල් මම දන්නවා මේ මොකද එහෙම මම ලිව්වේ කියලා. මම ලියපු හැම ක්‍රියේටිව් රයිටින් එක නවකතාවක උඩත් මම ඇංගිලා ඉන්නවා. වගේ මට වෙච්ච දේවල්. ඒක මේ හරිම මේ බලනකොට මේ ආයේ සමහර දේවල් මේ සිද්ධිවල තියෙනවා මේ අපේ ජීවිතේට සම්බන්ධ වෙච්ච දේවල් මේ සිද්ධිවල තියෙනවා. මේක ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඒකට මට හිතෙනවා මේ මැඩම් ගේ ලියනකොට තමන්ගේ හිත වගේම අනුන්ගේ මනසත් කියවලා තමයි මේවා ලියලා තියෙන්නේ. අනිවාර්යෙන්. දැන් මේ ගොඩාක් අය හම්බ වෙනෝනේ මට බෙහෙත් ගන්නද කවුන්සලින් වලටද ඊට පස්සේ මම ඉතින් ඉගෙන ගන්න ගියාම පේරාදෙණි විශ්වවිද්‍යාලේ දහස් ගණන් මිනිස්සුනේ තරුණ වයසේ ඉතින් ඕවා අත්දැකීම් හරියට ගොඩක් හදාගත්ත දේවල් කැටි කරලා ඔබතුමියගේ විවේක වෙලාවේදී ඔබතුමිය එක ලස්සනට අනිත් එක විශේෂයෙන් මේක කියන්න ඕනේ මේ ධර්මසේන පතිරාජ මහත්තයාත් මේකේ මේ පසුව පෙරවදනක් ලියලා තියෙනවා. ඔව් මොකද එයා ලේසියෙන් එහෙම ලියන්නේ නැහැනේ. මම එයාට මේ කොපියක් දුන්නම අපේ චිත්‍රපටියක් ඉතින් එතකොට එයා මේක ඊටාම හොඳයි කියලා මේ පිටු ගානක් ලියලා තියෙනවා. බොහොම සතුටින් ඒකත් වටිනවා. ඒකත් වටිනවා. ඇත්තටම දැන් ඔබතුමියගේ මේ පොත්පත් බලපු නිසා ඔබතුමිය මුණ ගැසෙන නිසා ඔබතුමිය මනා දැනීමක් තියෙන සෑහෙන උගත්කම් දැනුවත්කම් හැම දෙයක්ම තියෙන
අංග සම්පූර්ණ චරිතයක් ඔබතුමිය. මට ඇත්තටම මේ මගේ ජීවිතේ හරිම වාසනාවක් ඔබතුමිය මුණ ගැහින්න ලැබිච්ච එක. ගොඩක් සතුටුයි. හරිම සතුටුයි ඒක කියන්නේ මට. ඔයා හම්බුනේකට සතුටුයි. මගේ ෆෑන් කෙනෙක් විශේෂම ගොඩක් පොත් කියලා ආපු ෆෑන් කෙනෙක්. කාන්තාවක් විදියට. කොහොම හරි හොයගෙන කියවන එක අනිස්ථානේ තියෙනවා මගේ. මේ මනෝවිද්‍යා උපදේශන හා ප්‍රතිකාරකම මේකෙදී මැඩම් මට හිතෙන්නේ ඇත්තටම අපේ ගෙවල් වල ඉන්නවා දැන් මගේ පුද්ගලික ජීවිතය ගත්තොත් මගේ ලේලි ඉන්නවා. එයාට නිතර තරහ එනවා. ඉතින් අපි දන්නේ නැහැ ඇත්තටම මේ අපි අවවාද අනුශාසනා කරනවා තමයි. එතකොට මේ ඒ කරන වෙලාවේදී ඒක තමයි මේ මනෝවිද්‍යා උපදේශනීය කියන එක මේ අපි දුන්න අවවාද අනුව තමයි කියලා මට හිතෙනවා මේ ඔබතුමිය කියලා තියෙන ඒ වගේ එහෙම කෙනෙකුට කතා කරන්න ඕන විදිය කරුණාව ආදරය මෛත්‍රිය ඒ වගේ ක්‍රමයෙන් ලං වෙලා ඒ වගේ අවවාද දෙන එක මම හිතනවා මේ ඔබතුමිය කියන මේ උපදේශන ක්‍රමයක් කියලා හිතනවා මට ඒක. අනිවාර්යෙන්. ඒකෙදී මේක තියෙන්නේ කෙලින්ම කවුන්සලින් ගැන මනෝවිද්‍යා උපදේශනය ගැන ඕනම කෙනෙකුට කියවලා Tamanට උනත් ඉගෙන ගන්න පුළුවන්. අත්‍තරම කියන විශ්වවිද්‍යාලවල ඔය ඉවනන මගේ යාළු මහාචාර්යවරු එහෙමත් කියන ඒගොල්ලෝ මේ පොත් මම ලියපු පොත් පාවිච්චි කරනවා කියලා මේ ඔව් මේකේ පාවිච්චි කරන්න ඇති. ඒ කියන්නේ අපිට දැන් මේ මම දහම් පාසල් ගුරුවරියක්. අත්පොතක් විදියට ඕක තියෙන්නේ. ඉතින් ඒ දහම් පාසල් ගුරුවරු ක්‍රමයේදී දහම් පාසල් ගුරුවර ක්‍රමයකදී අපි අර ළමයි කොහොමද ඉතින් අපි 30ක් 40ක් අපේ පන්තියක ළමයි ඉන්නවා. එතකොට ඒ ළමයි එක්ක සම්බන්ධ වෙලා ළමයින්ගේ තියෙන හැඟීම් තේරුම් අරගෙන කියන්න පුළුවන් දෙයක්. එතකොට අර ඒ ළමයින් අතරට යනකොට ඒ ළමයි අපිට නම්ව ගන්න විදිහ ක්‍රම මේ පොතෙන් මම දැනගත්තා ගොඩක්. ඒකින්ද ගොඩක් මේක උපකාරී වෙනවා. මේ ගොඩක්ම මේ මනසත් එක්ක කතා කරන්න ළමයින්ගේ හරි තවත් කෙනෙක්ගේ හරි ආඳුරගෙන කතා කරගෙන මේව කරගන්න. ඒ හින්දා ඒකත් මට හරිම වටිනවා. එතකොට මේ අසිරියෙන් පිරි ළමා මනස මම මේක හරිම ආදරෙන් කිව්වා. මොකද මේ මගේ ඉන්නවා චූටි මුණුබුරෝ 3 දෙනෙක් ඉන්නවා දැනට ගෙදර. ඉතින් මම ඒගොල්ලන්ට මේ ඒගොල්ලොත් එක්ක ඉන්න විදිය ඒගොල්ලොත් එක්ක මම කතා කරන විදිය ඒගොල්ලන්ට මගෙන් කවදාකවත් මම සැරවැර වෙන්නේ නැහැ. මං හිතන්නේ මං වෙලා නැහැ එහෙම. එහෙම වුණා නම් ඒක මට ගණන් කරගන්න පුළුවන් විදිය වෙලාවක් විතරයි වෙලා තියෙන්නේ. ඒ තරම් ආසාවෙන් මේ පොත කියුවා ළමයා ගැන අඳුරගෙන ළමයෙකුට මේ සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එක. එදා ඉඳලා ළමයි හොඳ මඟට ගන්නේ කොහොමද කියන එක මේ පොතේ අනිවාර්යෙන් දෙමව්පියෝ දන්නේ නැහැ දරුවෝ හැදුවට. හරිද? වැදුවට හදන්න දන්නේ නැහැ. ළමයා ලොකු වෙනකොට ඒ ළමයාගේ වයස අනුව මේ වෙනස් වෙන්න ඕනේ කියලා දන්නේත් නැහැ. අම්මලා දරුවෝ බදාගෙන නිදාස දෙන්න ඕන තැන දෙන්නේ නැහැ. ඊට පස්සේ උන් කුඩුකාරයෝ වෙනවා, හොරෙන් එක එක දේවල් කරන්න යනවා. ඉතින් ඒ වගේම අපෝ කොච්චර ප්‍රශ්නද මේ මිනිස්සුන්ට මේ ඒවා තේරුම් ගන්න ඕනේ. ඒකට යාළුකම තියා ගන්න ඕනේ. නිකම් ඕනවට වැඩි සැරවැර එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන නොයෙකුත් සම්බන්ධතා අර මේවා නිසා පවුල් වල තියෙන ප්‍රශ්න ළමයට බලපානවා. ඒක තේරුම් ගන්න ඕන. අවුරුදු 7 වෙනි ඉස්සෙල්ලා මේ වගේ මේ දෙමාපියෝ මේ වගේ දරුවොත් එක්ක මේ වගේ ඉන්නේ නැති වෙච්චාම සමහර වෙලාවට විවාහ ජීවිත තමයි දෙදරන තත්ත්වයකටපත් වෙනවා. ඒ කියන්නේ අම්මා ඕනට වඩා දරුවට සැරවැර කරනවා නම් ඉතින් තාත්තට ඒක ඉතින් අසාමාන්‍ය දෙයක්. අම්මලා දරුවන්ට කොහොම සැර කරන්නේ නැහැ කියන අදහසනේ තියෙන්නේ. එතකොට තාත්තට හිතෙන්නේ මේ මිනිහයාට මේ ළමයාව බලා ගන්න බෑ. එතකොට මේ ගෑණිගෙන් මට වැඩක් නැහැ වගේ ওই වගේ අදහස් එන තැන් මම දැකලා තියෙනවා මම. ඉතින් ඒ හින්දා මේ පොත හරිම වටිනවා කියලා තේරුම් ගන්නකොට ළමයි එක්ක ජීවත් වෙන. එතකොට ওই පෙර පාසල් ආවේදී පෙර පාසල් ගුරුවරුන්ට එහෙම සෑහෙන වටිනා පොතක් මේක. ඔව්. එතකොට චාලක අවදී කියන්නේ එහෙම ළමයි ඉතින් අර හැසිරීම් වලින් මේ ක්‍රියා කරන අවදීනේ වෙලාව. ඉතින් ඒ වෙලාවේදී ළමයා වැඩින්නේ කොහොමද කියන එක අම්මලාට තීරුම් ගන්න පුළුවන්. අනිවාර්යෙන් දෙමව්පියන් කියවන්න ඕන. මොකද පොඩි කාලේ ඉඳලා තරුණ වයස වෙනකන්. අවුරුදු 19 වෙනකන් ළමා වයස. ළමා වයස කියන්නේ මේ ළමා තරුණ වැඩිහිටි වයසට යන ඉස්සෙල්ලා ඒ කාලේ තුල හරි ප්‍රවසංගනවල කතා කරන විදිය නේද තොටිල්ල පදවන අත ලෝකයක් පාලනය කරනවා කියලා කියන්නේ ඒක. කරන හැටි ඒ ඔක්කොම හැම දේ ගැනම හරි ප්‍රවසංග වෙනවා. හදන්න ඕන අපේ රටට වැඩදායක ළමයි. එතකොට මැඩම් මේක මං හිතනවා මම හිතාගෙන ඉන්නවා රසට කෑම හදනවා කියලා. මම ඒ වගේ මේ කෑම රස වේවා කියලා හිතේ තියාගෙන මං හදනවා. ඒ හින්දා මගේ කෑම වලට මං පිට රටවලත් මං කෑම උයන්න තමයි හිටියේ. මේ කෑම වලට මට කවුරුත් ඉතින් කියලා නැහැ ඒක රස නැහැ කියන එකක් එහෙමත් වෙලාවක තමයි අහන්න දකින්න වෙන්නේ. ඉතින් මම මේ පොතේ ගොඩාක් වෙලාවට මේ කෑම හදන ඒවා මේක හිතට අරන් තියෙන මේ කෑම වට්ටෝරු ටික ඔක්කොම මම හදන්න ඕනේ කියන එක.
සන්තෝෂයි. මොකද මම ගොඩක් මේ සූප ශාස්ත්‍ර පොතුත් ලිව්වා. මම ඉතින් පබ්ලිෂ් කරගෙන යනකොට පොත් ගොඩක් කටියට වටින්නේ ඔය සූප ශාස්ත්‍ර ලියනවට. ඒවනේ ඉක්මනට විකිනෙන්නේ. ඉතින් සූප ශාස්ත්‍ර පොත් දෙන්න පුළුවන්ද කියලාත් අහනවා. ඉතින් මම ඔය එහෙමත් ලිව්වා. ඉතින් ගොඩක් ඉස්සර මම ඒවටත් බොහොම කැමතියි. දැන් නම් මට ඒක කරන්න වෙලාවක් නැහැ. ඉතින් ඒ වුණත් මම පොඩි පොඩි කෑම යනවා තමයි. මේ පොඩි කෑම කියන්නේ මේ ඔබතුමිය මේ විවේක කාලේ ගත කරන ටිකෙත් මේ වගේ පොත් ටිකක් නම් ලියලා බෙදා හැරියොත් හොඳයි. මොකද අද කාලේ පොතේ බලන්න තමයි ළමයි උයන්නේ. ඔව් ඔව්. ඒ හින්දා අත්දැකීමෙන් උයලා බලන්න හදන්නේ නැහැ. ළමයි මේ දේවල් දැම්මොත් මේකට රස වේ කියලා එක හිතන්න දන්නේ නැහැ. පොතේ බලාගෙන තමයි හරියට කරන්න හදන්නේ. හරි. ගොඩක් සන්තෝෂයි. දැන් මේ ඉතින් අපේ මේ රෝහිණීගේ මේ කතන්දර වලට ගොඩක් සතුටුයි. මම පොත් 10ක් දරට මේ ඒක ලියු 10ක් අය මේ බලලා කියවලා තියෙනවා. ඒකෙන් තමයි කරේ. මේ අපේ තව පොතක් ඉතුරුලා තියෙන විශේෂ පොතක් අපි ඒ ගැනත් කතා කරනවා. ඉතින් අපි දැන් මේ කතා කරන්නේ channel එක විලා එකේ මේ ගඟට මූණ දාගෙන තමයි මම ඉන්නේ. මම ගොඩක් සෝබාදහමට හරි කැමතියි. ඉතින් මම මේ සෝබාදහමට කැමති නිසාම තමයි මේ channel එක විලා කියන මගේම විලා එකක් මම හදාගත්තේ. මේකට ඇවිල්ලා මගේ ප්‍රතිකාර කරන කට්ටිය ඕන කෙනෙකුට මාව හම්බෙන්න පුළුවන්. මම දැන් සාමාන්‍යයෙන් කොළඹ තමයි හිටියේ වුණාට මම දැන් මේ වැලිකම ප්‍රදේශයේ තමයි මේක මේ අරගෙන තියෙන්නේ. ගොඩක් සෝමාදහමට පිරිච්ච තැනක්. සත්තු අඬනවා, කුරුල්ලෝ අඬනවා, අමුතුව පරිසරයක්. කකුලුවෝ ඉන්නවා වත්තේ. ඊළඟට ලේක් එකක් තියෙනවා මෙතන. ඉතින් පොල් ගස් තියෙනවා. ඒ කියන්නේ හරිම කොළඹ ඉඳලා එන කට්ටියට ලංකාවේ සෝබාදහම විඳින්න හොඳ ලස්සන තැනක්. කඩොලාන වලින් වටවෙච්ච ලස්සන තැනක්. ඉතින් අපි මේ channel එක විලා එකක් තවදුරටත් බලන ගමන් රෝහිණීගේ තව විශේෂ පොතක් තියෙනවා. අපි ඒ ගැනත් කතා කරමු. එහෙනම් ඔන්න අපි රෝහිණීත් එක්ක මේ channel එක විලා එකේ පහළ තට්ටුවට ආවා. ඉතින් මම ඇයට පෙන්නුවා මගේ ළඟ ඉංග්‍රීසි පොත් දෙකකුත් තිබුණා ඒ වෙලාවේ. මොකද මගේ ගොඩක් පොත් තියෙන්නේ කොළඹ. බී බියුටි කියලා මම ගොඩක් ඉස්සර ලියපු පොතක් තියෙනවා. ඉතින් ඒකත් මම ඇයට පෙන්නුවා. අය ඉතින් ඉංග්‍රීසි කියවන්නේ නැහැ කිව්වානේ. මේ වුණාට ඉතින් මම මගේ පාඨකයන්ට මේකවම පොඩ්ඩක් පෙන්නනවා. Be Beautiful කියලා තව පොතක් තියෙනවා. ඒව ඇත්තට මේවයි ගොඩාක් දැන් මේ Be Beauty කියන එකේ තියෙන්නේ බාහිර රූපය කොහොමද රැකගන්න, මේකප් කලාව, අපි ඇවිදින්නේ කොහොමද, හිටගන්නේ කොහොමද, ඒ වගේ දේවල්. ඊළඟට කෑම කන්නේ කොහොමද, ඊළඟට මේකප් කරන්නේ කොහොමද, කොණ්ඩේ සකසා ගන්නේ කොහොමද, හැම සකස් කරගන්නේ කොහොමද, ඒ වගේ දේවල් තමයි ඉතින් ඒක කතා කරලා තියෙන්නේ. ඒ වගේ මේ Be Beautiful කියන එකේ තියෙනවා මනස පවා ආකල්ප රැකගන්නේ කොහොමද, කෑම ආහාර ගන්නේ කොහොමද, ඒ වගේ ගොඩාක් විෂයන් සම්බාහනේ ඒ වගේ දේවල් ගැන ලොකු විෂය පරාසයක් ඉංග්‍රීසියෙන් ලියලා තියෙනවා. ගොඩක් කට්ටිය මයින් අහනවා නේ මේවා සිංහලෙන් ලියලා නැද්ද කියලා. ඇත්තටම මේ රූමත් බව ඔය පොත්වල සිංහලෙනුත් ඕක ලියලා තියෙනවා. ඉතින් හැම පාඨකයෙකුටම ඕක කියවන්න පුළුවන් විදිහට තමයි මම ලියලා තියෙන්නේ. ඉතින් මේ channel එක විලාකට ආවම මොකද හිතුනේ ඔබතුමියට? මට ඉස්සල්ලාම එනකොට නම් මට හරිම නිදහස් තැනක් කියලා හිතුණා මේ දකින්නකොට. මම මේකට ඇතුළු එනකොටම මේ මට වෙච්ච සිද්ධියත් මම පොඩි මේ නිසදසක් වශයෙන් ලියලා තියෙනවා මේකේ. කියන්න බලන්න. මේ ඒකේ මෙතන මැඩම්ගේ මේ සත්තු එහෙමත් ඉන්නවනේ. හරි ලස්සනනේ. ඔව් ඔව්. හරි ලස්සන මේ බඩු පැටව එහෙම ඉන්නවනේ. ඔව්. ඒකේ මේ මට මේ තියෙනවා මම මේක නිසදසක් වශයෙන් ලිව්වා මේක. යකඩ දොර විවර විය, සවන් යුග සලිත විය. විලිස්සාගෙන මුවින් බිනුම් හඬ දෙදර විය. සුනක දැරි යන් දෙදෙන සුදු පුළුන් ගෙඩි දෙකකි. සිංහ වෙස්ගෙන සිටින සුරතලා පිය දෙවති. මොකද මේ නෝටි වැඩ හොඳ නැහැනි දරුවනි. සුමුදු පිය වදන් වල සිතම සුවපත් කළා. රුදුරු ලෙස හඬ නැගූ තුන් මුවම ගොළු වෙලා නොහුරුණු පුරුදු බිමක අනේ මා තනි වෙලා. එහෙත් ඒ හඬින් ආ සෙනෙහබර දිය බිඳෙන් නිහඬ වී නම් ඔවුන් මිනිස් බව රැගෙන මෙමා ගැන කියනු කිම. ඒ කියන්නේ මේ මට මෙයා එනකොට බුරාගෙන ඇත්තටම හිතලා මේ එල්ලිලා මේ කෑලි කෑලි කඩා ගන්න තරමට වගේ සැරට ආවනේ. ඔව් කොකෝ. ඔව් අපේ කොකෝ. කොකෝ මේ හරි අපේ කොකෝ. ඔය ඉන්නේ අපේ කොකෝ. කොකෝ. ඉතින් ඊට පස්සේ මේ මම මේවා කරා. ඒක මේ මගේ සමන් නිව සලිතුණා මේකට බුරාගෙන එනකොට ඒ විලිස්සාගෙන ආපු ඉඳ මේ දත්තේම බිරුම් හඬින්ද මේ ගොඩක් කට්ටිය බය වෙනවා. ඇත්තටම හරිම ගාඩ් ඩොග් කෙනෙක් හරි ෂොක්. ලොකු පරිසරයට ඉතාලම ලස්සනයි. ලස්සනක් එකතු කරන මෙහෙට එන මේ ගෙස්ලා එම හරි කැමති. ඉතින් ඒ වගේම සංචාරකයෝ ඒ දැන් අර අපේ අර පොඩි පැටව දෙන්න
කික්කු පැටව දෙන්න. සුදු සුනක දැරියන් දෙදෙන කියලා කිව්වා. යාට සුදු පුරුන් ගෙඩි දෙකක් වගේ තමයි මට දැවුනේ. මම ඒකනේ කියන්නේ නිතරම නාවලා තියෙනවා නම් ලස්සනට හොඳයි කියලා. ඉතින් ඒ වගේම සිංහ පැටියෙක් වගේ තමයි මෙයා. ඒ හින්දා ඒ වුණත් ඒ මොන හැරදාගෙන ආවත් ඔබතුමිය කිව්වනේ මේ නෝටි වැඩ හොඳ නැහැ කියලා. ඒ හින්දාම තමයි මේ ඔබතුමියගේ ප්‍රිය වදන් වලින්. ප්‍රිය වදන් වලින් ඒ හිතම සුවපත් වුණා. මගේ හිත සුවපත් වුණා. දැනටත් සුවපත් වෙනවා. ඉතින් ඒ රුදුරුලේ සහඬනා ගාගෙන ආපු මේගොල්ලන්ගේ මේ තුන් දෙනාම මුව වහා ගත්තා ගොඩෝ නායගොල්ලෝ. එහෙනම් ඉතින් ඒ පුරුදු බිමක මේ මම තනි වුණ මම. ඉතින් මේ සෙනෙහබර ඔබතුමියගේ සෙනෙහබර වචන ඇත්තටම කරුණාවන්තයි. මට හිතන්නේ ඔබතුමිය මේ මීබටට ආපු යම්කිසි දිව්‍ය ලෝකවලින් ඉඳලා එනවනේ එකපාරට මේ මනුස්ස ලෝකෙ සැරිසරලා යන්න කියලා කියනනේ. අන්න ඒ වගේ කෙනෙක් කියලා මට ඔබතුමිය ගැන හැඟුණා. මේ ඒ වගේම තමයි ඉතින් මම ඒ තිරසන් සත්තු තුන් දෙනා ඒ වගේ නිහඬ වුණා නම් මගේ හදවත හැදෙන එක ගැන කොහොම කවර කතාවද? හරි සන්තෝෂයි ඒ කමෙන්ට්ස් වලට. දැන් ඔන්න තව පොතක් ගැන අපි කතා කරන්නයි යන්නේ. ඔව් ඒක මේ කැංගරු දීපේ ප්‍රේමය. මේ කියන්නේ මේ කැංගරු දීපේ කියලා කියන්නේ මම හිතන්නේ ඔබතුමිය නම් කරන්න තියෙන්නේ ඕස්ට්‍රේලියාව ගැන වෙන්න ඕනේ. ඔව්. ඉතින් මේක මේ නවකතාව මම හරි ආසාවෙන් කියුවා මේක. මේකෙදී මේක ඇතුළත් වෙලා තියෙන්නේ ඊටාම මේ දුක් ගැහැට වලට පත් වෙච්ච ගහණු ළමයෙක්ගේ ජීවිත කතාව තමයි ලියලා තියෙන්නේ. එයා විවාහ වෙච්ච තැනින් ඉඳලා එයාට ගෙදරින් පවුලෙන් ඇති වෙච්ච ප්‍රශ්න ඒ වගේ තැනකදී එයා ජීවිතේ නැති කරගන්න පවා ගිහින් තියෙනවා. ඇත්තටම අද කාලේ ගහණු ළමයි මේ ජීවිතේ හරය කියන එක වටහා ගන්න අමාරුයි ගොඩක් ඒගොල්ලන්ට. මොකද ඒගොල්ලෝ පාසල් අධ්‍යාපනය ඉවර වෙච්ච ගමන්ම එක්ක ප්‍රේමවන්තෙක් හොයා ගන්නවා. එහෙම වෙලාවට හදිසි විවාහ ඇතිවරක් වෙනවා. ඒ වගේ මේ අහිංසක අසරණ වෙච්ච ගහණු ළමයෙක් ගැන තමයි මේ පොතේ කියවෙන්නේ නිසංසලා කියලා. මට මේ පොත කියවාගෙන යනකොට වෙලාවකට හිතනවා මේ නිසංසලා මමද කියලාත් හිතුණා මට. මේ මොකද නිසංසලා ජීවිතේ එයාට එපා වුණ වෙලාවල් තියෙනවනේ. ඒ වගේ අපිට ජීවිතේ එපා වෙච්ච වෙලාවලුත් තියෙනවා. ඒ වුණාට ඉතින් කොහොම හරි ඉතින් එපා වුණාට අවසාන වෙන්නේ නැහැ තාම. හැබැයි ඉතින් මේ පොත කිව්වට පස්සේ මට හිතෙනවා මේ ජීවත් වෙන එක මොන බාධක මැදින් හරි ජීවත් වෙන එක හරි වටිනවා. ඔව් එතකොට ජීවත් වෙලා බලන්න ඕනේ ජීවිතේට ලැබෙන දේවල් මොනවද කියලා. දැන් මේ නිසංසලාට ජීවිතේ එපා වුණාට එයාට අන්තිමට එයාගේ ප්‍රාර්ථනා කරගෙන හිටපු ආදරේ නැති වුණත් එයාට ඔබින ආදරේ හම්බුණා. අන්න ඒකයි. ඒක තියෙනවා. ඒ වගේ අපිටත් ඔබින තැන. ඒ වගේ හම්බ වෙනවා මේ ජීවිතේ අපි සම්පූර්ණ වෙනකන් ගෙවාගෙන යනකොට. ඒකනේ අපි ජීවිතේ හරි අපි හිතන දේ නෙවෙයි සිද්ධ වෙන්නේ. ඉතින් ඕක තමයි. නමුත් කවදා හරි ආපතක් වෙන හොඳ කෙනෙකුට. ඉතින් හැබැයි ඕකේ තියෙන දිවිනසාගත්තු ළමෙක් අන්තිමට තමන්ගේ සිත සදාගෙන තවත් ඒ වගේ දිවිනසා ගන්න හිත කැඩිච්ච මිනිස්සුන් වෙනුවෙන් මානසිකව සුවපත් වෙන විදියට තමන්ගේ ජීවිතේ අනාගතය සකස් කරගත්තු හැටි තමයි. ඉතින් ඒ වගේ මේ වගේ දැන් අපි සාමාන්‍යයෙන් මේ දැන් නැදි වයසටපත් උනත් මේකෙදී මේ අර තරුණ කාලේ ඉඳලම දේවල් එක සිද්ධ වෙන දේවල් එක බලනකොට මේ අපි ගෙවාගෙන ආපු ජීවිතේ කොයි දේවල් අපිට මේ හොඳ දේවල් ලැබිලා තියෙනවද කියලා හිතනවා. ජීවත් වුණාට පස්සේ තමයි හොඳ දේවල් ලබා ගත්තා කියලා හිතෙන්නේ. අර නැති වුණා නම් ඔක හිතෙන්නේ නැහැ නේ. දැන් මේමනේ මේකේ තියෙනවනේ ඔය මානසික රෝහලකට යනවනේ. ඒ කියන්නේ ඒ අමුතු රෝහලක් නේ. අමුතු රෝහලක් ඒක. අන්න ඒක ඒ ගැන ඉතින් මේ මට හිතෙනවා දැන් ඔබතුමිය මේ පොතේ ලියලා තියෙනවා මේ අමුතු රෝහලක් ගැන. ඔබතුමියගේ මනසේ ඇතිවෙච්ච මේ මනස්කල්ප රූප වෙන්න ඕන. ඒ වුණාට ඔබතුමිය ඒක ජීවමානව ඒක රූප අරගෙන තියෙනවා මේ විලායකට. මට ආවට පස්සේ මට ඒක දැක්ක මේ මං ආවේ හරියටම මේ නිසංසලා ගිය රෝහලට දැන්නේ මම මේ ආවි කියලා හිතුවා. ඔයා කියන්නේ මගේ ඔළුවේ පැවිච්චා ප්‍රායෝගික වුණා. ප්‍රායෝගික මම ඒක නිකේ ප්‍රායෝගික කරලා තියෙනවා. මේ විලායක ඇත්තටම අරගෙන මේක සබාදහමින් පිරීලා මේ පේන්නේ නැද්ද පරිසරයේ කොළ පාටින් පිරීලා ගස්වල පිරීලා. එහෙමනම් හරිද මේක බීච් එකයිනේ තියෙන්නේ මේ කියන්නේ ඒ වගේම ගඟට මූණ දාලා තියෙන්නේ. ඒත් එක්කම වත් ඇතුලේ ලේක් එකක් තියෙනවා. දැන් ඕකෙත් තියෙනුනේ මේ ලේක් එකක් තියෙනවා සුරතල් සත්තු ඉන්නවා. මේ හැම දෙයක්ම තියෙනවා. එතකොට මේ මෙතෙන්ට ආවට පස්සෙත් මම මේ ඔබතුමියගේ මේ පොත කියවලා තියෙනවා. මම ටක් ගාලා මේ මෙතනත් මට කවි හැදීම එක මම දන්නේ නැහැ හොඳද නැද්ද කියලා. මේකේ නම් කවි ටිකක් මම වැඩිපුර ලියලා තියෙනවා. මේ ගඟ ගැන මම ලියලා තියෙනවා. මගේ මේ ගඟෙත් එක්ක තියෙන හැඟීම මට ආව එක මම ටක් ගාලා මම කවියට මම ලියාගත්තා මේ පොතේ. ඉතින් කියන්න බෑ. ඒක මේව කරා. මේ ඒක නම් ඉතින් කියන්න ගොඩක් වෙලා යයි කවි පන්ති කීපයක් තියෙනවා ඒකේ. ඔයා ගොඩක් ලියලා නේද? ඔව් ඒක මට
කොච්චර වටිනවද මේ කවිලියන්නේ හිතුනේ මොකද මේ කවිලියන්න මට හිතුණා මේ පොත දැක්කහම මේ කැංගරු දීපේ ප්‍රේමය කියන පොතේදී තියෙනවා නිදහස්ව ඉන්නකොට තමන්ගේ හිතේ තියෙන දේවල් මොනවා හරි ක්‍රමයකින් එළියට දාන්න. හිතේ හිර කරගෙන ඉන්නේ නැතුව මොනවා හරි එක්ක කවියකින් එක්ක නිසදසකින් එහෙම නැත්නම් රූප චිත්‍ර වලින් ඇඳලා හරි එළියට දාන්න පුළුවන්කම තියෙනවා. ඒ එළියට දාපුවාම අර අපේ මං හිතන්නේ මේ හිර වෙලා තෙරපිලා තිබිච්ච හැඟීම් නිදහසේ පියාසර කරලා යනවා වගේ දෙයක් මට හිතුණා. හරි වටිනවා. දැන් ඔයා බලන්නකෝ මේ පොත කියවලා කවිකාරියකුත් වෙලා. කොහොමත් කලාවට දක්ෂ කෙනෙක් තමයි. මේ පොත නිසා ලියපු කවි මේනේ. මේ පොත නිසා ලියපු කවි මේ. කොච්චර වට කීයක් විතර ලිව්වද? මේ පොතේ ලියලා තියෙනවා දැන් මේක මේ ගඟක් මුලින් පටන් අරගෙන අවසාන දක්වා ගිහිල්ලා මේ මෙතන මොයේ කටක තියෙන මේක නතර වෙලා තියෙන්නේ. මොයේදී මේක මුහුදට වැටෙන්නේ නැහනේ. මුහුද රැල්ලත් එක්ක ආයෙ නැවත ආයෙ පහු වෙනවා. ආයෙ මුහුද පිළිගන්න යන්න හදනවා. ඒක මට හරියට සෙනෙහවන්ත විදිහට මට ලියුණා ඒක. මේ බලන්න ගොඩක් අවිල් හරි සතුටු මම මේක හෙමින් හෙමින් කියවන්න ඕනේ මේ වටේ. ඒක දැක්කේ නෑ මේකෙදි මේ ගඟ අවසාන යන්නේ මේ සින්දු හිමිලායේ සැත පින්නට සැනසිල්ලේ මෙවූ සිහින බොඳ වී යයි කඳුලැල්ලේ දුටු දනන් මුව දල්වා හසරැල්ලේ සෝගී ගයයි කම්මෝයේ දියරැල්ලේ මුහුදත් එක්ක එකතු වෙන්න මේ ගඟ මෙච්චර දුර කඳු මුදුනකින් ඉඳලා ඇවිල්ලා මුහුදත් එක්ක එකතු වෙන්න හදනකොට මුහුද පිළිගන්නේ නැහැ මෙයාගේ ආදරි. ගංගාවේ ආදරේ පිළිගන්නේ නැහැ. ඒ හින්දා තාමත් ගම්මෝයට වෙලා ගඟ මේ මිනිස් යන කට්ටිය අර ගොයියා පාන පාලම උඩ ඉඳලා මේක හරි ආසාවෙන් බලනවනේ ගඟේ. පැලි සිනහනගලා ඒගොල්ලෝ හසරල් දාගෙන බැලුවට මේ ගඟ මෝය මේ සෝගී ගයනවා ගම් මොයේ දියරැල්ල. හරි ලස්සනයි හොඳ අදහසක්. ඉතින් කැංගරු දීපේ ප්‍රේමී කියන එකේ තියෙනවනේ මේ සයිකෝ ඩ්‍රාමා ගැන එහෙම මේකේ දාලා තියෙනවා. මේ මැඩම් ඒකට ඇතුළත් කරලා තියෙනවා. ඒකෙදි මම ඒක තමයි කිව්වේ අර තමන්ගේ හිතේ හිර වෙලා තියෙන දේවල් ක්‍රියාශීලී වෙලා එක්ක ඩ්‍රාමා එකකින් එහෙම නැත්නම් කවියකින් කතාවකින් ඒ කලාත්මක දේවල් වලින් ඉදිරිපත් කරන එක තියෙනවා තමන්ගේ ජීවිතයේ තියෙන හැලහැප්පීම් වෙච්ච දේවල් ඒක චරිතානුකූලව නග්ගලා තියෙනවා මේකෙදී අරගෙන තියෙනවා චරිත වශයෙන් අරන් ඒ නාට්‍යානුසාරයෙන් මේගොල්ලන්ට ඒ වෙලාවේදී රංග දක්වපු එකත් ඒගොල්ලන්ගේ සුව වෙන්න ඒවත් හේතු වෙලා තියෙනවා. ඒගොල්ලන්ට එතකොට විනෝදත් මේක විනෝදයෙන් ගත කරන්නේ මේ වෙලාවේදී. මේකයි සයිකෝ ඩ්‍රාමා කියලා කියන්නේ තමන් යම්කිසි චරිතයක් රඟ දක්වනවා නිකම් මානසික රෝගියෙක්ගේ වගේ පිස්සෙක්ගේ වගේ එක චරිත අරන්. එතකොට අර හිත කඩා වැටිච්ච කට්ටියට එයාටම අදාළ චරිතයක් දෙනවා. එයා ඒක රඟ දක්වනකොට තේරෙනවා මේක මොනතරම් විහිළුවක්ද විකාරයක්ද කියලා එයාට සුවපත් වෙනවා. ඔන්න වගේ දෙයක් තමයි සයිකෝ ඩ්‍රාමා. මම ඒක දාලා තියෙනවා මේකට. මොකද ඒ මනසෙන් කඩා වැටිච්ච දිනසා ගන්න කියපු ළමයා සොබාදහමින් ප්‍රතිකාර කරන. ඒ කියන්නේ කවුන්සලින් ඊළඟට සොබාදහම් ප්‍රතිකාර හෝමියෝපති වගේ සොබාදහම් කිසිම රසායන ද්‍රව්‍යයක් නැති ඊළඟ මෝහනය මනසේ තියෙන යටපත් වුණු ඒවා ඒ ඔක්කොම අරගෙන ඒ ඔක්කොම එකතු කරපු තැනක් තමයි සොබාදහම් රෝහල. මට අතර මෙහෙම රෝහලක් කොහොලක් තිබුණා. අවුරුදු 4ක් මම ඒක කරගෙනත් ගියා. ඒ වගේම කට්ටිය අහනෝ ඒ වගේ රෝහලක් මේ ලෝකේ ලංකාවේ තිබුණාද? ඔව්. මම මගේ හිතේ තියෙන ඒක දැම්මා. දමල ඉවර වෙලා මේ වගේ පරිසරයක් මම මෙතනට දැන් ඒ රෝහල වහලා දැන් මේ ෂනන් ලේක් විලා කියන මගේ මේ විලා එකක් මට ගන්න ලැබුණා. මගේ දෛවයෙන් ඒක ඒ වගේම ලස්සනයි. ආපු කට්ටිය සංචාරකයෝ මෙතනට එනවා. නැවතිලා ඉන්නවා. ඒ කට්ටිය පුදුම ආසයි. මොකද මේ මූදු හුලං ගංග ඊළාට මෙතන ලස්සන ලේක් එකක් තියෙනවා. මේ ඔක්කොමත් එක තමයි අපි මේ දේ මේ මෙතන ජීවත් වෙන්නේ. මේ ඔක්කොමනේ. ඔව්. කලම් තමයි මම මේක මට හිතට ආවේ මේ කවි පෙළ. සුවඳක් නැති මුත් දස අත පැහැයෙන් සනසයි හැමසෙත මුනි පුද සුන්වල ඉඩ නැත කොහින් ගෙනාවද මේ රත පාට තමයි අලංකාර ලෙස ඇති කහ කෙමිය විලස තිබෙයි බහ බටති මලිති ඔබේ දිහා එබී බලයි බොන්න රහා සමනල වන බමරුන්ගෙන් ඉගිලෙන විට ඔබේ ළඟින් තනි සුවඳක් විහිද ගිහින් කැඳවා ගන්නවද හොරෙන්.
වදක ගෙලට මල් මාලා පළඳයි සෙනෙහස පාලා පැහැයට ලේ රත දීලා අතු වග හිටියද පිපිලා ඔව් පෙති පහකින් සැදුන මලේ නික පාටින් පිපුන මලේ තිබුණා නම් සුවඳ මලේ හරිම අගේ නේද මලේ බොහොම ලස්සනයි බලන්නකො ඉතින් මේ මේ අතින් හරි හැලයි රුවය අතින් ඊට වැඩි පිපුනම වැට දිගට යසයි වදමල ඔබ හරි කදිමයි හරිම ලස්සනයි ඒ වගේම අපි මේ ලේකයක ළඟ ඉඳගෙන කතා කරන්නේ කඩලානත් එක්ක අමුතුව පරිසරයක් මේක ඉතින් මේ ඒ ලස්සනත් එක්ක මේ අපේ රෝහිණී මාළු රංචු ඉන්නවා මේ කියන්නේ උඩ කුරුල්ලෝ පියාසර කරනවා උඩ ගොඩබිම වතුර මේකෙදී මේ ලංකාවේ ගන්න තියෙන පරිසරය ඔක්කොම මෙතනින් ගන්න පුළුවන් අන්න ඒකනේ පුදුම ලස්සන තරම් මං හිතන්නේ දෙවියෝ දුන්නා වගේ නිකන් අමුතුව තැනකට දෙවියෝ දුන්න තැනකට මේ දේවතාවියක් වගේ ඔබ තුන්දෙනා ඇවිල්ලා ඉන්නවා ගොඩක් සතුටුයි ඒ වගේ මේ උයන් වතු තියෙනවා උයන් මේ අද පොල් කියන ඒවා මේ රටේ හිගත තාවයක් තියෙන පොල් ඔව් ඔබතුමියගේ මේ ඉඩමේ මේ ලස්සන මේ විලායකේ මේ පොල් ගස් ටික 30ක් විතර තියෙනවනේ සමහරු කියනවා මේ පොල් අත්ෙන් අත්තට ගෑවුනහම ගෙඩි හැදෙන්නේ නැහැ කියලා. ඒ වුණාට මේකේ මේ ලස්සන තවන් දාලා වගේ පොල් තියෙනවා. ලස්සනට ගෙඩි හැදලා තියෙනවා. මේකට ඇත්තට මේ පළදාවත් දෙයියෝ දීලා තමයි. ලස්සනට පොල් ගල් මහ ගොඩක් පොල් හැදෙනවා. ඇත්තටම මේ අපිට කන්න තව කට්ටියට දෙන්න තෙල් හිඳින්න ඒ ඔක්කොම කරන්න මෙතන පොල් තියෙනවා. බෙහෙත් ඖෂධ වලින් බලනකොට බලන්න ගොටුකොළ මේ හැදිලා තියෙනවා හරීම මේ. අන්න ඒකනේ පොළවේ ගොටුකොළ. පයිට පෑම උඳු පියලිය. ඒ උඳු පියලිය. මේවයින් මේ අපි උදේට කැඳ බොනවා. ඉතින් කොච්චර වටිනවද බලන්න. සෝබා දහමත් එක්කනේ ඈ. සෝබා දාන්නේ මේ මෙතන මේ බලන්න උඳු පියලිය. මේ බලන්න උඳු පියලිය ටික. ඒකනේ. මේ උඳු පියලිය කකුල් වලට පෑගෙන කොච්චර හොඳ ඇස් වලට එහෙම ගොඩාක් හොඳයිනේ මේ උඳු පියලිය. ඒ වගේ මේ වලවල් තියෙන්නේ කකුලු හාරලා. කකුලු හාරලා මේ පරිසරයේ කකුලුව ඉන්නවා. ඒත් එක මේ බිත්තියත් මේ ලස්සනට ඇඳලා තියෙන පින්තූර. මේ නවතින්නත් වෙනෝනේ සුද්ධ ලෝකෙ පුරා සුද්ධ නවතින්න එනවා සංචාරකයෝ මොකද මෙතන ලස්සන නිසා. ඉතින් ඒ කට්ටිය තමයි මේ බිත්තිය ඇඳලා තියෙන්නේ. ලෝක ප්‍රසිද්ධ ආටිස්ලා ඒගොල්ලෝ ඇවිල්ලා මේ හොයාගන්න දුර්ලභ වනේ ಜಾති ඖෂධ වර්ග තියෙනවා මේ දිවි කදුරු කියන ಜಾතිය මේ හොයාගන්න අමාරු වෙන බලන්න එක තියෙන මාළි ලස්සන. ඒක තමයි. ඉතින් මේ වගේ ලස්සන මල් වලින් සමන්විත වෙලා තියෙනවා. හරිම වටිනවා හරිම ආසයි බලන්න. මං හිතන්නේ හිත නිවා ගන්න මටත් සතියක් දෙකක් මාසයක් විතර ඉඳලා යන්න පුළුවන් වගේ. ඔව් මම ආරාධනා කරනවා මෙතන ඇවිල්ලා නවතිලා ඉන්න කියලා. ඒ වගේ මගේ අනිත් පොත්පත් කියවන මගේ ෆෑන්ස්ලට ඕන කෙනෙකුට මගේ විලායකට ඇවිල්ලා නවතින්න පුළුවන් channel එක විලාග කියලා ගැහුවා නම් booking.com එකේ තියෙනවා. එහෙම නැත්නම් හොයාගෙන එන්න පුළුවන් මට කතා කරලා. ඒක තමයි. ඔබතුමීගේ පොත්පත් වල තියෙනවා හැම එකෙම මේ YouTube එකේ තියෙනවා මම හිතුවා ඔබතුමීගේ වැඩසටහන. ගොඩක් තියෙනවා. ඉතින් ඔබතුමීට දැන් අවසාන වශයෙන් මොකද කියන්න කැමති? අවසාන වශයෙන් කියන්න කැමති ඉතින් මේ වගේ තැනක් අරගෙන මේ වගේ තැනක් දකින්න මගේ දසුන් වලට දැක ගන්න ලැබිච්ච එක ඒ වගේම තමයි ඔබතුමිය මේ දීපු පොත්පත් කියවන්න ලැබිච්ච එක ඉතුරු පොත්පත් ටික මම කොහොම හරි කියවනවා කියන අදිස්ථානය මගේ තියෙනවා මට හරිම සන්තෝෂයි. ඉතින් ඔබතුමියට මම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. මගේ හිතේ අවංකවම හදපත්ලෙන් එන අවංක සුබ පැතුම් ඔබතුමියට එක් කරනවා. මේ ලේඛන කලාව තවත් ඔබතුමිය විසාම ගිහින් කියලා ඉන්න එපා. තවත් මොනවා හරි දෙයක් අනිත් අයට අතර දෙන්න මේවා පින් සිද්ධ වෙන වැඩ ඔබතුමියට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගොඩාක් පින් සිදු වේවා. ඒක තමයි මගේ උණුසුම් ප්‍රාර්ථනාව. ගොඩාක් සතුටුයි රෝහිණීගේ මේ කමෙන්ට්ස් වලට. රෝහිණීටත් ඒ වගේම දීර්ඝායුෂ වෙන්න ඕන. තව තවත් පොත් කියවන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් බොහොම ස්තුතියි. ඔයාගේ කමෙන්ට් එකට. කොපත් ඒවා.